ඔයා ළමයින්ට කැමති නැද්ද? ඇයි නිවංස එහෙම ඇහුවේ? මහාචාර්ය කවීන්ද්‍ර සේනානායක. මේ වෙද්දි නවකතා පොත් 12ක්, කෙටි කතා පොත් 7ක්, කවි පොත් 2ක් ලියලා තියෙනවා. මේ එකකවත් ළමා චරිත නෑ. අඩුම තරමේ ළමයි ගැන සඳහනක්වත් නෑ. හෙලෝ ආච්චි. හොඳ නිවුස් එකක් තියෙනවා. අර ඔය ආසම් මල් ජාතිය අන්න අද හොඳට පිපිලා. මං පොකුරක්ම කඩාගත්තා වාස් එකට දාන්න. ඔයාව මතක් වෙන්න. සෝරි අනේ පරක්කු වුණා චුට්ටක්. දුවට අද ආෆ්ටර් ස්කූල් මං එයාව යාළුවෙක්ගේ අම්මා කෙනෙක්ට බාර දීලා ආවේ. කෝ අම්මා? මට දුවව ගන්න කිව්වා. අම්මා ඔයාව තනියමත් ඇරියද අංකල් එක? ඒක නම් මට ගානක් නෑ. ගානක් නෑ. මොකද ඔයා තරහින්? එහෙම නෑ. මං මෙතනට ආවේ සෙලිබ්‍රේට් කරන්න. සෙලිබ්‍රේට් කරන්න ඕන නම් ඔයාලා දෙන්නට එන්න තිබ්බනේ. මාව මොකටද ඇදගෙන ආවේ? කාර් එක නවත්තන්න. ඇයි? කොහෙද ඔය යන්නේ? දුව තරහ ඔයත් එක්ක නෙමෙයි. ඒ වුණාට මං හින්දා ඒක වැඩි වෙනවා නේ. එන්න කලින් Google කරාද ළමයි කරන සෙල්ලම් මොනවාද කියලා? රිසර්ච් කරලා තාත්තා කෙනෙක් වෙන්නද හිතුවේ? රටේ ප්‍රසිද්ධ අයගේ පෞද්ගලික ජීවිතවල වැරදි හොය හොය විමර්ශා කරන නිමන්සට තමන්ටත් පෞද්ගලික ජීවිතයක් තියෙන බව මතක් කරලා දෙන්න හොඳ හොඳ නිවුස් ඔන්න දැන් කරළියට ඇවිල්ලා. අන්තිම ප්‍රෝග්‍රෑම් එක ලොකුවට ගියේ නෑ නේද? කවුද ඊළඟ ප්‍රෝග්‍රෑම් එකට එන්නේ? ඔයාට ලොකු වීව්ස් ගාන, ලයික්ස් ගාන, ෂෙයාර්ස් ගාන, කමෙන්ට්ස්, ෆලෝවර්ස්ලා ඔයා ගැන යන කුණු කතා, කුණු නිවුස් ඒවා ඔයාට අදාළ නෑනේ. ක්ලාස් ටීචර් තමයි කිව්වේ මේ ටර්ම් එකේ චනුලිගේ ග්‍රේඩ්ස් වෙනදට නැති විදියට වැටිලා තියෙනවා කියලා. මහා ලොකු අම්මා ළමයාත් විනාසයි තමුන් ගාව හිටියොත්. ඔයාට ජීවිතේ හැමදාම ලොකුම ලැජ්ජාව මමනේ. මහා ලොකු නඩුකාර නෝනා. මේ දවස්වල ළමයි අතර යන අලුත් වරල්ල දන්නවද? ඉස්සර වගේ නෙමෙයිනේ ආච්චි. මං දැන් ලොකුයි. මට දැන් තේරෙනවා. මේ ප්‍රශ්නේ අපි හිතුවට වඩා දුරට ගිහින් තියෙන කවීන්ද්‍ර. ඇයි ඔයා දුවට ඇත්ත කියන්නේ නැත්තේ? අනුරි! මං නවතින්න! ඉතින් එහෙනම් දැන්වත් කියනවා. මේ බොරුව නවත්තනවා. ඇයි මේ නැති තාත්තා කෙනෙක් ගැන අහන්නේ ඔයා? ඔයාට නැත්තේ හස්බන්ඩ්. මට නැත්තේ තාත්තා. ඔයාට ඒක තේරෙන්නේ නැද්ද? ඔයා දැන් එන්න එන්නම අම්මා වගේ. යාළුවොත් කියනවා. ඇයි ඔයා ආස නැද්ද එහෙම වෙනවට? අම්මා ලස්සනයිනේ. ඒක හින්දා ගානක් නෑ.